Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තියට පාර කියන්නේ මේකෙන්ම claims given ලංකාවේ හොඳම සෞඛ්‍ය රක්ෂණය Soft Logic Life Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය අද ප්‍රවීණ දේශක ප්‍රබුද්ධ ශ්‍රීමල් ආචාර්යතුමා සමග අපි ICT ඉගෙන ගනිමු අය බන්දුවේ පුතේ अद तो वाले के तुलाइने सीते फिम गुरु की दर अध्यापन के वर्षरण तेक अदापि ICT पाठम तुरिन कथाकरण बलापुर तुलाइने दत्त संप्रेषण यदि तवत वडात्म वैदगत्व ने कोटा सक पीली पांडव अपि ये सत्य एक कथाकरा दत्त संवेदने संधा आवश्यक वाले मूलिक आवश्यकता एवं ये माध्य वाके देवाल की प्याक पीली पांडव इतने दी मामा उगलंडा क्यों हुआ දත සම්ප්‍රේෂණයේදී භාවිතාවන නියමාවලිය පිළිබඳව නියමාවලියක් කියලා කියන්නේ මොකක්ද කියලා අපි අද පොඩ්ඩක් ආයමත් මතක් කරොත් එහෙම නියමාවලියක් කියලා කියන්නේ දත සංනිවේදනයේදී දත සංනිවේදන අවස්ථාවට අදාළව පවතින කිසියම් නීති රීති සමුදායක් වගේ දෙයක් මේකෙදී දත කොහොමද හැසිරෙන්න ඕන මාධ්‍ය තුල දත හැසිරෙන්න ඕන මොන වගේද ඒ වගේ කිසියම් නීති රීති සමුදායක් තමයි අපි කියුවේ නියමාවලියක් කියලා. එතකොට අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ උසස් පෙළ විෂය නිර්දේශයේ තියෙන මූලික නියමාවලිය පිළිබඳව. මුලින් අපි බලමු ඊතනෙට් කියන නියමාවලිය පිළිබඳව. අපි කියනවා ඊතනෙට් ප්‍රෝටෝකෝල් කියලා. මේ දැන් ඔබ දන්නවා මේ වගේ කොටස් වලදී සිංහල වචනයට වඩා එතනදී අපි සිංහල පරිවර්තනයට වඩා ඒක ඉංග්‍රීසි වචනෙන් තමයි ගොඩක් දෙනෙක් හඳුනන්නේ සහ මේ වගේ කොටස් උසස් පෙළ විෂය නිර්දේශයේ සිංහල මාධ්‍ය දරුවන්ට උනත් ඉංග්‍රීසි වචනෙන් තමයි දැනගන්න වෙන්නේ මොකද ඒක නියමාවලියක නමක් නිසා අපිට සිංහල යෙදුමක් ඒකට නිවැරදි යෙදුමක් නැහැ ඒ නිසා මම මේ නම් සිංහල වචනේ වෙනුවට අදාළ නියමාවලියේ නමම ඔයගලන්ට පාවිච්චි කරනවා ඉතින් අපි කියනවා ඊතනෙට් නියමාවලිය ඊතනෙට් මේ ඊතනෙට් නියමාවලිය හඳුන්වන්න පුළුවන් තවත් නමක් තමයි IEEE ඒ කියන්නේ IE අකුරු තුනක් 802.3 කියලා. එහෙමත් නැත්නම් අපි කියනවා IEEE 802.3. මේක ඊතනෙට් නියමාවලිය හඳුන්වන්න අපි භාවිතා කරන තවත් නමක්. මෙහිදී අපිට වැදගත් වෙන්නේ එක එක නියමාවලියෙන් සිදුවෙන කාර්ය මොකක්ද කියන එක. ඉතින් උසස් පෙළ විෂය නිර්දේශයට අපිට තියෙන්නේ මේ නියමාවලියේ නම සහ නියමාවලියෙන් කරන කාර්ය කුමක්ද කියන එක. එකෙනෙක් එක දත්ත සම්ප්‍රේෂණ අවස්ථාවේදී මේ නියමාවලියෙන් වෙන්නේ මොකද්ද මේ ප්‍රෝටෝකෝල් එකෙන් වෙන්නේ මොකද්ද ප්‍රෝටෝකෝල් එකේ කාර්යය මොකද්ද කියන එක තමයි අපිට වැදගත් වෙන්නේ. එතකොට දැන් ඊතනෙට් නියමාවලියේදී වෙන්නේ ඊතනෙට් ප්‍රෝටෝකෝල් එකෙන් වෙන්නේ මේ ඊතනෙට් නියමාවලිය භාවිත කරන්නේ අපි කියන්නේ ඊතනෙට් වර්ගයේ ජාලවලදී. ඊතනෙට් වර්ගයේ ජාලවලදී. එහෙමත් නැත්නම් මේ ඊතනෙට් වර්ගයේ ජාලයක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි කතා කරන්නේ මේ LAN network එකක් කියලා කියන්නේ. ලෝකල් ඒරියා නෙට්වර්ක් එකක්. ඒ කියන්නේ බොහොම සීමිත ප්‍රදේශයක පැතිරෙන ඊතනෙට් වර්ගයේ ජාලයකදී තමයි මේ ඊතනෙට් නියමාවලිය භාවිත වෙන්නේ. එතකොට ඊතනෙට් නියමාවලිය මොකද වෙන්නේ කියලා බලමු. දැන් අපි දන්නවා මේ කියන වර්ගයේ ඊතනෙට් එමෙත LAN networks වලදී පරිගණක ගොඩක් එකවර සංවේදනය සිදු වෙන්න පුළුවන්. අපි උදාහරණයක් විදිහට මෙහෙම ගමු. අපි හිතමු කුඩා පරිගණක ජාලයක් තියෙනවා. පරිගණකය වල අපි නම් දාමුකෝ A, B, C, D කියලා පරිගණක හතරක් තියෙනවා. A පරිගණකය, B පරිගණකය, C පරිගණකය සහ D පරිගණකය කියලා පරිගණක හතරක් තියෙනවා. මේ පරිගණක හතර ජාලකරණය වෙලා තියෙන්නේ උපකල්පනය කරන්න ඔබ කොඇක්සියල් වර්ගයේ අපි ගිසති කතා කරා කලින් සතියක කතා කරා පරිගණක ජාලකරණයේදී භාවිත කරන සංවේදන මාධ්‍ය පිළිබඳව. එතන මේ කොඇක්සියල් වර්ගයේ හිතන්න අපි කොඇක්සියල් වර්ගයේ පරිගණක ජාලකරණ මාධ්‍යකින් තමයි මේක මේ පරිගණක හතර සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට A පරිගණකයේ ඉඳලා B පරිගණකයටත් C පරිගණකයේ ඉඳලා D පරිගණකයටත් එකවර දත්ත සංවේදනය කරන්න අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ A කම්පියුටරකින් A පරිගණකෙන් B පරිගණකයේ වෙත දත්ත ටිකක් යවනවා. ඒ වගේම C පරිගණකෙන් D පරිගණකයට දත්ත වගයක් යවනවා. මේ එකම අවස්ථාවේදී මේ දත්ත යැවීම සිදු වෙනව නම් එකම අවස්ථාවේදී ඔබ දන්නවා සංනිවේදන මාධ්‍ය ඇතුලේ යම්කිසි ගැටීමක් ඇති වෙන්න පුළුවන්. දැන් අපි පොඩි පාරක උනත්
කුඩා පාරක කුඩා අපේ ඔබ නිවස අසල තියෙන කුඩා පාරක වාහන කීපයක් මාරු වෙන්න බැරි පාරක් වුණත් එහෙම අපි දන්නවා දෙපැත්තෙන් වාහන දෙකක් ආවොත් එහෙම මේ වාහන දෙක ගැටීමක් නැත්නම් තදබදයක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි දත්ත සම්ප්‍රේෂණ මාධ්‍ය තුලෙත් ඒ වගේ තදබදයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ගැටීම මෙහෙම එකවර පරිගණක කිහිපයක සම්ප්‍රේෂණයේදී ඇති වෙන්න පුළුවන්. එකවර එකම අවස්ථාවේදී පරිගණක කිහිපයක් සම්ප්‍රේෂණේ දත්ත සම්ප්‍රේෂණය කරනකොට ඇති වෙන්න පුළුවන් තදබදය. එහෙම නැත්නම් මේ ගැටීම හඳුනා ගැනීම තමයි ඊතනෙට් නියමාවලියේ කාර්ය වෙන්නේ. ඉතරේ නියමාවලියේ කාර්ය වෙන්නේ Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක ප්‍රබුද්ධ ශ්‍රීමාල් ආචාර්යතුමා සමග අපි ICT ඉගෙන ගනිමු. දෙවෙනිට අපි එනවා TCP කියන නියමාවලිය නියමාවලියට. දෙවෙනිට අපි එනවා TCP කියන නියමාවලියට. TCP නියමාවලිය කියන කොටම අපිට තවත් එක්කෙනෙක් මතක් වෙනවා. ඒ තමයි IP කියන නියමාවලිය. මොකද මේ TCP නියමාවලියත් IP නියමාවලියත් එකට තමයි වැඩ කරන්නේ. ඒ කියන්නේ බොහෝ අවස්ථාවන් වලදී අපිට මේ දෙන්න එකට තමයි ක්‍රියා කරනවා දකින්න හම්බෙන්නේ. මොකද මේ TCP කියන එකේ තේරුම TCP කියන අපි කියනවා ට්‍රාන්ස්මිෂන් කන්ට්‍රෝල් ප්‍රෝටෝකෝල්. TCP ට්‍රාන්ස්මිෂන් කන්ට්‍රෝල් ප්‍රෝටෝකෝල්. ඉතින් අපි අර්ථය ගත්තොත් දත්ත සම්ප්‍රේෂණය පාලනය කරන නියමාවලිය වගේ අදහසක් තියෙනවා. හැබැයි අපිට මේවා සත්‍ය වශයෙන්ම අපිට සිංහලෙන් පරිවර්තනය කරන්න විදිහක් නැහැ. මොකද මේකෙදී අපි ඉංග්‍රීසි වචනේ තමයි නිවැරදිව භාවිත කරන්න අවශ්‍ය වෙන්නේ. මේක නියමාවලිය නමක් නිසා. ඒතර මේ TCP කියන්නේ ට්‍රාන්ස්මිෂන් කන්ට්‍රෝල් ප්‍රෝටෝකෝල්. IP කියන්නේ මොකද්ද? IP කියන්නේ ඉන්ටර්නෙට් ප්‍රෝටෝකෝල්. ඉන්ටර්නෙට් ප්‍රෝටෝකෝල්. මෙතනදී වර්තාවා තේරුම් ගන්න එපා. මේ ඉන්ටර්නෙට් කියලා කියන්නේ අපි අන්තර්ජාලයයි කියලා අද හඳුන්වන ඉන්ටර්නෙට් එකම නෙමෙයි. එහෙම අදහසක්ම ගන්න එපා. ඉන්ටර්නෙට් කියලා කියන්නේ මෙතනදී ඉන්ටර්නෙට් වර්කින් කියන එක. ඉන්ටර්නෙට් වර්කින් කියන අදහස මෙතනදී එන්නේ. ඒ කියන්නේ අපි දත්ත සම්ප්‍රේෂණය කරනවා නම් කිසියම් ජාලයකදී අපි එක ඉන්ටර්නෙට් එකක් කියලා තමයි සලකන්නේ. ඉන්ටර්නෙට් වර්කින්. එතකොට TCP කියන්නේ මොකද්ද? ට්‍රාන්ස්මිෂන් කන්ට්‍රෝල් ප්‍රෝටෝකෝල්. IP කියලා කියන්නේ ඉන්ටර්නෙට් ප්‍රෝටෝකෝල්. මම කියවනේ මේ දෙන්න වැඩ කරන්න එකට කියලා. මේ දෙන්නම වැඩ කරන්න එකට. මොකද මේකෙදි වෙන්නේ? TCP නියමාවලිය කරන්නේ දත්ත සම්ප්‍රේෂණය කරන්න කලින්, ඒ කියන්නේ දත්ත යවන්න කලින් යවන්නාගේ අන්තයේදී අපි හිතමුකෝ පරිගණක දෙකක් කියලා. A කියලා පරිගණකයක් තියෙනවා. B කියලා පරිගණකයක් තියෙනවා. A කියන පරිගණකයේ ඉඳලා B කියන පරිගණකයට දත්ත සම්ප්‍රේෂණය කරන්න අවශ්‍යයි. අපි හිතමු සම්ප්‍රේෂණය කරන්න තියෙන්නේ යම්කිසි ෆයිල් එකක් කියලා, පොඩි ගොනුවක් කියලා. අපි නිකන් හිතමු කිලෝබයිට්, අපි හිතමු මෙගාබයිට් 10ක විතර කිසියම් ෆයිල් එකක්, ගොනුවක් සම්ප්‍රේෂණය කරන්න තියෙනවා A ඉඳලා B වෙනවා, B වෙත. එතකොට මේකෙදි දත්ත සම්ප්‍රේෂණයේදී විවිධ අවස්ථාවන් වලදී මම කලින්ම ඔයගලන්ට කියලා තියෙනවා නියමාවලියක් කියලා කියන එක. නියමාවලිය අර්ථ දක්වීමේදී මම කියලා දුන්නා ඔයගලන්ට එක එක නියමාවලි වල හැසිරීම වෙනස්. ඒ කියන්නේ එක එක සංනිවේදන විදිවලදී දත්තවල හැසිරීමත් වෙනස්. දැන් ඊමේල් පණිවිඩයක් යවන විදිහට නෙමෙයි අපි ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරන්නේ. ඒ එක එක අවස්ථාවලදී මේ දත්ත අදාළ පරිගණක, ඒ මාධ්‍ය, ඒව ඇතුලේ හැසිරීම වෙනස්. ඉතින් මේ TCP IP භාවිතාවන අවස්ථාවන් වලදී දත්ත පැකට්ටු කියලා කොටසකට වෙන් කරලා දාන දත්තවල තිනවා. දත්ත අපිට පුළුවන් දත්තාකාරයෙන්ම යවන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ දත්ත කුඩා ඒකක වලට කඩා ගන්නත් පුළුවන්, වෙන් කරගන්නත් පුළුවන්. ඒතර ඒ දත්ත සාමාන්‍යයෙන් අපි වෙන් කරගන්න ඒකකයට අපි කියනවා දත්ත පැකට්ටු කියලා. මේ වගේ ඇත්තටම අවස්ථානුකූලව ගොඩක් වෙනස් වෙනවා. අපි මේක සංකීර්ණ ක්‍රියාවලියක්. අපි උසස් පෙළ විෂය නිර්දේශයේ බොහොම සරලව තමයි මේක කතා කරන්නේ. මේ පැකට් වලට අමතරව තව විවිධ ඒකක තියෙනවා දත්ත සම්ප්‍රේෂණදී භාවිත කරන. එතකොට අපි මෙතනදී පැකට් වලට අමතරව විවිධ ඒකක තියෙනවා දත්ත සම්ප්‍රේෂණයේදී භාවිත කරන. ඒ වුණාට අපි මෙතනදී කතා කරන්නේ මේ උසස් පෙළට ගොඩක් ලාට කතා කරන්නේ මේ පැකට් 2 කියන ඒකකයේ විතරයි. පැකට් එකක් කියන්නේ බොහොම කුඩා කොටසක් දත්ත යවනකොට, ඒ කියන්නේ මොන කිසියම් ගොනුවක් තවත් තැනකට යනකොට ඒක කුඩා කොටස් වලට වෙන් කරගන්නවා. කුඩා කොටස් වලට වෙන් කරගන්නවා. අපි ඒ කොටසකට කියනවා පැකට්ටුවක් කියලා.
පැකට්ටුවක් කියලා. පැකට් එකක්. ඩේටා පැකට් එකක්. දත්ත පැකට්ටු. මෙන්න මේ පැකට්ටු වලට වෙන් කරන එක තමයි TCP කියන නියමාවලියේ කාර්ය වෙන්නේ යවන්නාගේ අන්තයේදී. ඒ වගේම තමයි ලබන්නාගේ අන්තයේදී මේ පැකට්ටු නැවත එකතු කිරීමක් කරන්න අවශ්‍යයි. දැන් මම ඉස්සෙල්ලා කිව්වනේ අපි හිතමු කියලා A සහ B පරිගණක දෙකක් තියෙනවා. A ඉඳලා B ට දත් සම්ප්‍රේෂණය කරන්න අවශ්‍යයි. එතකොට A පරිගණකයේ අන්තයේදී වෙන්නේ A සිට B ට නම් දත් යවෙන්නේ A පරිගණකයේ අන්තයේදී A අවස්ථාවේදී A පරිගණකයේ ඇතුලේ තියෙන නියමාවලියෙන් කරන්නේ දත්ත පැකට්ටු බවට පත් කරන එක. ඊළඟට B පරිගණකයට මේ දත්ත පැකට්ටු ළඟා වෙනකොට B පරිගණකයේදී කරන්නේ නැවත මේ පැකට්ටු එකතු කරලා මුල් දත්තේ ලබා ගන්න එක. ඒ කියන්නේ අපි අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ මෙගාබයිට් 10ක ෆයිල් එකක් නම් යවුවේ A ඉඳලා B ට. A වලදී කරන්නේ මේ මෙගාබයිට් 10ේ ෆයිල් එක පොඩි පොඩි කොටස් වලට කඩනවා. පැකට්ටු කියලා එකකයකට කඩනවා. නැවත B කියන පරිගණකයේදී අර කොටස් වලට කැඩිලා කොටස් වලට වෙන් වෙලා ආපු පැකට්ටු ටික එකතු කරලා නැවත අර මුල් දත්තය මෙගාබයිට් 10ක මුල් දත්තය මුල් ෆයිල් එක නැවත නිර්මාණය වෙනවා. මේක තමයි TCP වල කාර්ය වෙන්නේ. මම කියවනේ මේ දෙන්න කතා කරද්දී අපිට එකට කතා කරන්න වෙනවා කියලා. ඉතින් මේ IP නියමාවලිය කරන්නේ අර TCP විසින් වෙන් කරලා දෙන පැකට්ටු දත් සම්ප්‍රේෂණ මාධ්‍ය ඔස්සේ ගෙනියන එක. TCP මගින් කරන්නේ දත් පැකට්ටු වලට වෙන් කිරීමත් නැවත ඒවා එකතු කිරීමත් තමයි TCP කින් වෙන්නේ. IP නියමාවලියෙන් වෙන්නේ දත් පැකට්ටු ආකාරයෙන් සන්නිවේදන මාධ්‍ය ඔස්සේ සම්ප්‍රේෂණ මාධ්‍ය ඔස්සේ ගමන් ගැන්වීම නැත්නම් ගමන් කරවීම. මේක තමයි IP නියමාවලිය කාර්ය වෙන්නේ සරලව. හොඳයි, දෙපොතේ අපි කෙටි විරාමයකට ගිහිල්ලා නැවතත් ඉතුරු නියමාවලි පිළිබඳව සාකච්ඡා කරමු. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක ප්‍රබුද්ධ ශ්‍රීමාල් ආචාර්යතුමා සමග අපි ICT ඉගෙන ගනිමු. හොඳයි, විරාමයෙන් පස්සේ නැවතත් ඔයාලා එකතු වෙලා ඉන්නේ සිත FM ගුරු ගෙදර අධ්‍යාපනික වැඩසටහනත් එක්ක. අද අපි ICT පාඩම ගැන තමයි ICT විෂය ගැන තමයි කතා කරන්නේ. ICT විෂයෙන් දත්ත සන්නිවේදනයේ කියන පාඩමේ ඉතා වැදගත් කොටසක් වෙන නියමාවලි එහෙමත් නැත්නම් ප්‍රොටෝකෝල්ස් ගැන තමයි අපි සාකච්ඡා කරමින් හිටියේ. අපි විරාමයට පෙර කතා කරේ TCP සහ IP නියමාවලි පිළිබඳව. ඊටත් කලින් අපි කතා කරා ඊතනෙට් නියමාවලිය පිළිබඳව. මේ TCP IP නියමාවලිය ගැන තව වැදගත් දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි මේ TCP IP නියමාවලිය අපි සලකනවා මේක දත්ත සන්නිවේදනයේදී ඊතර යෙදුමක් තියෙනවා රිලයබල් කියලා, රිලයබිලිටි කියලා අපි කියනවා. රිලයබල් ප්‍රොටෝකෝල් එකක් කියලා සැලකනවා මේ දෙන්න. මොකද මේ රිලයබල් කියන්නේ විශ්වසනීය කියන අදහස. එහෙනම් විශ්වාසවන්ත විශ්වසනීය නියමාවලියක්, විශ්වසනීය ප්‍රොටෝකෝල් දෙකක් විදිහට සැලකනවා TCP/IP. මේ දත්ත සන්නිවේදනයේදී රිලයබිලිටි කියන එක අපි එහෙනම් විශ්වසනීයත්වයේ කියන එක ගන්නේ දත්ත සම්ප්‍රේෂණයේදී භාවිතා කරන විවිධ උපක්‍රම අනුව. එතකොට සාමාන්‍යයෙන් අපි දත්ත සම්ප්‍රේෂණයට කලින් කිසියම් දත්තයක් පැකට්ටු වලට වෙන් කරනවා නම් සහ නැවත ඒව එකතු කරන අර ඒ ක්‍රමය නම් කුඩා කොටස් වලට වෙන් කිරීම සහ නැවත එක් කිරීම කියන ක්‍රමය නම් පාවිච්චි කරන්නේ ඒක බොහෝ විට සලකන්නේ විශ්වසනීය ක්‍රමයක් විදිහට. මොකද හේතුව අතරමඟදී කිසියම් පැකට්ටුවක් මඟහැරුණොත් මේ ක්‍රමය නිසා නැවත ගෙන්වා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ නිසා මේ TCP සහ IP නියමාවලි රිලයබල් ප්‍රොටෝකෝල්ස්, එහෙම නැත්නම් විශ්වසනීය නියමාවලි ලෙස සලකනවා. તો ඒක වැදගත් කොට දෙයක්. උසස් පෙළ විභාග ප්‍රශ්න පත්‍රේ උනත් අහන්න පුළුවන් මේ නියමාවලි දෙක සම්බන්ධව මේ කරුණ. ඒ තමයි මේ රිලයබිලිටි කියන කරුණ සම්බන්ධව. එතකොට මේ TCP සහ IP නියමාවලි දත්ත පැකට්ටු වලට වෙන් කරමින් සහ නැවත එක් කරමින් සම්ප්‍රේෂණය කරන නිසා අපි කියනවා රිලයබල් ප්‍රොටෝකෝල් එකක් නැත්නම් විශ්වසනීය නියමාවලියක් කියලා. ඊළඟට අපි යනවා UDP නියමාවලියට, UDP ප්‍රොටෝකෝල් එකට. දැන් මම කලින් TCP සහ IP නියමාවලිය දෙක ගැන කතා කරද්දී කිව්වා මේ දෙන්න වැඩ කරන්න එකට කියලා. TCP නියමාවලියත් IP නියමාවලියත් වැඩ කරන්න එකට කියලා කිව්වා. හැබැයි UDP නියමාවලිය
ගොඩක් වෙලාවට එහෙම තවත් නියමාවලියක සහායයෙන් වැඩ කරන නියමාවලිය නෙමෙයි UDP නියමාවලියේදී වෙන්නේ මේකයි. දැන් TCP IP දෙන්නම කරපු වැඩේ UDP තනියම කරන. ඒ කියන්නේ දත්ත පැකට් වලට වෙන් කිරීමක් සිදු වෙන්නේ නැති නිසා දත්ත ඒ ආකාරයෙන්ම සම්ප්‍රේෂණය කිරීමක් තමයි මේ UDP නියමාවලියෙන් වෙන්නේ. අපි UDP කියන එකේ තේරුම ගත්තොත් UDP අපි කියනවා User Datagram Protocol කියලා. Datagram කියලත් මේක කියන සමහරු User Datagram Protocol. User Datagram Protocol. ඉතින් මේ UDP නියමාවලිය අපි Reliable Protocol එකක් විදිහට සලකන්නේ නැහැ. එහෙම නැත්නම් විශ්වසනීය නියමාවලියක් විදිහට සලකන්නේ නැහැ. ඒකට හේතුව තමයි UDP නියමාවලිය දත්ත සම්ප්‍රේෂණය කරන්නේ කිසිම විදිහකට පැකට් වලට වෙන් කිරීමකින් තොරව. එතකොට අපි ඒ වගේ අවස්ථාවක් සලකන්නේ නැහැ රිලයබල් නැත්නම් විශ්වාසනීය අවස්ථාවක් විදිහට. මොකද හතරමකදී දත්ත පැකට්ටු විනාශ වීමක් සිදු වෙන්න පුළුවන්. එතකොට ඒව නැවත ගෙන්වා ගැනීම හැකියාවක් මේ UDP නියමාවලිය භාවිතා කරද්දී අපිට නැති වෙනවා. ඒ නිසා මේක විශ්වාසනීය නියමාවලියක් කියලා අපි සලකන්නේ නැහැ. දැන් අපි උදාහරණයක් ගත්තොත් මේ UDP භාවිතාවන හොඳ අවස්ථාවක් තමයි වීඩියෝ කන්ෆරන්සිං කියන අවස්ථාව. ඒ කියන්නේ අපි වීඩියෝ කෝල් එකක් ගන්න ඔබ දන්නවා. අද ඕන කෙනෙක් දන්නවා වීඩියෝ කෝල් එකක් ගන්නවා කියන අවස්ථාව අපි විවිධ මෙවලම් මේකට තියෙනවා. කවුරු හරි දෙන්නෙක් අතර වීඩියෝ සංවාදයක් වීඩියෝ කන්ෆරන්සිං එකක් වීඩියෝ සංවාදයක් යන වෙලාවට අන්න එතනදී භාවිතා වෙන්නේ බොහෝ විට මේ UDP වර්ගයේ නියමාවලි. එහෙමත් නැත්නම් සමහරවිට ඔන්ලයින් ගේම්ස් අපි දන්න ඔන්ලයින් ගේම්ස් තියෙනවනේ පරිගණක ක්‍රීඩා ඔන්ලයින්. ඒ කියන්නේ දැන් අපි කම්පියුටර් එකේ ඇතුලේ කම්පියුටර් එකේ තමන් තනියම සෙල්ලම් කරනව නෙමෙයි මේ ඔන්ලයින් ගේම්ස් තියෙනවනේ දෙන්නේ අපිට පුළුවන් කිසියම් පරිශීලකය දෙන්නෙකුට පුළුවන් ඉන්ටර්නෙට් එක හරහාම පුළුවන් ගේම් එකක් ප්ලේ කරන්න. එතකොට ඒ වගේ වෙලාවට සමහරලාට පාවිච්චි කරන්නේ මේ UDP නියමාවලිය. එහෙනම් අපිට විභාගයට අහන්න පුළුවන් UDP නියමාවලියේ කාර්ය මොකක්ද කියලා. කාර්ය තමයි දත්ත පැකට්ටු හෝ වෙනත් ඒකක වලට වෙන් කිරීමකින් තොරව ඒ ආකාරයෙන්ම සම්ප්‍රේෂණය කිරීම. ඒකට උදාහරණ විදිහට සලක අහන්න පුළුවන්. ඒ සඳහා උදාහරණ අවස්ථා සඳහන් කරන්න කියලා. එතකොට වීඩියෝ සංවාද, වීඩියෝ කන්ෆරන්සිං, එහෙම නැත්නම් තව එකක් තමයි අන්තර්ජාල ක්‍රීඩා ඔන්ලයින් ගේමින් වගේ අවස්ථා තමයි මේකට උදාහරණ විදිහට අපි සලකන්නේ. හොඳයි, ඊළඟට අපි යනවා ICMP නියමාවලියට. ICMP මේක තවත් වැදගත් නියමාවලියක්. ඉන්ටර්නෙට් කන්ට්‍රෝල් මෙසේජ් ප්‍රොටෝකෝල් කියලා අපි කියනවා. ඉන්ටර්නෙට් කන්ට්‍රෝල් මෙසේජ් ප්‍රොටෝකෝල් ICMP. මේ ICMP නියමාවලිය විශේෂ කාර්යයක් කරනවා. මේකදී දත්ත සම්ප්‍රේෂණයට වඩා මේකදී වෙන්නේ දත්ත සම්ප්‍රේෂණ අවස්ථාවකට අදාළව වැදගත් පණිවිඩ එහාට මෙහාට හුවමාරු කරගන්න එක. ඇත්තරම දැන් අපි දන්නවා දත්ත සම්ප්‍රේෂණ අවස්ථාවකදී විවිධ බාධක එන්න පුළුවන්. අපි කියනවා ඒවට එරර්ස් කියලා. අර මම කලින් එක්තරා අවස්ථාවකදී සඳහන් කරා වගේ කොලිෂන්ස්, එහෙම නැත්නම් ගැටීම්, දත්තවල ගැටීම් ඇති වෙන්න පුළුවන්. ඒ දත්තවල ගැටීමක් හඳුනා ගැනීම, දත්තවල ගැටීමක් ඇති වෙන්න පුළුවන්, විවිධ එරර්ස් එන්න පුළුවන්, කිසිම දෝෂ එන්න පුළුවන්. ඒ වගේ දෝෂයක් આવොත් එහෙම දත්ත සංනිවේදනයට අදාළ විවිධ දෝෂ හඳුනා ගැනීම සමයි මේ ICMP නියමාවලියේ කාර්ය වෙන්නේ. අපි ඒ නිසා කියනවා මේකට error reporting protocol එක කියලා. දැන් උසස් පෙළ විෂය නිර්දේශයට මේවා ඉතා ගැඹුරින් අධ්‍යයනය කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ නියමාවලි පිළිබඳව කෙටියෙන් තමයි අපි දැනගන්න ඕන වෙන්නේ. සරලව මේකේ කාර්ය මොකක්ද කියන එක තමයි අපි දැනගන්න අවශ්‍ය වෙන්නේ. එතකොට ICMP නියමාවලියෙන් වෙන්නේ දත්ත සම්ප්‍රේෂණයේදී කිසියම් දෝෂ ඇති වුණොත්, සම්ප්‍රේෂණ මාධ්‍ය ඇතුලේ හෝ කිසියම් දෝෂ ඇති වුණොත් ඒ දෝෂ හඳුනා ගැනීම තමයි, එහෙම නැත්නම් අපි කියන දෝෂ වාර්තා කිරීම error reporting කියන එක තමයි ICMP නියමාවලියේ මූලිකම කාර්ය වෙන්නේ. එතකොට මේ ICMP නියමාවලියත් බොහෝ විට IP නියමාවලිය ආශ්‍රිතව තමයි ක්‍රියා කරන්නේ. ICMP නියමාවලිය ක්‍රියා කරන්නේත් IP නියමාවලිය ආශ්‍රිතවම තමයි. කියන්නේ කොහේ හරි තැනක TCP IP වැඩ කරන තැනක් තියෙනවා නම් ඒ TCP IP ආශ්‍රිතව තමයි IP නියමාවලිය ආශ්‍රිතවම තමයි මෙයාගේ මේ දෝෂ වාර්තා කිරීම සිදු වෙන්නේ. ඒකත් වැදගත් කරුණක් විදිහට මතක තියාගන්න. ඊළඟට අපි යනවා SMTP නියමාවලියට. SMTP Simple Mail Transfer Protocol. Simple Mail Transfer Protocol SMTP. මේ Simple Mail Transfer Protocol නමෙම ඔයගලන්ට තේරෙනවා මේක ඊමේල් එකක් වගේ කතාවක් නම් කියවෙනවා නමෙම SMTP. ඔව්, ඊමේල් යවන්න තමයි මේ නියමාවලිය භාවිතා කරන්නේ. එතකොට අපි ඔබ දන්නවා ඕන කෙනෙක් ඊමේල් පණිවිඩ ගැන දන්නවා.
ඊමේල් පණිවිඩයක් යවනකොට ඊමේල් පණිවිඩ යවන නියමාවලිය විදිහට ඍජුවම සලකන්නේ මේ SMTP නියමාවලිය. මට මේ SMTP නියමාවලිය ගැන කතා කරනකොට තවත් නියමාවලියක් ගැන කියන්න සිද්ධ වෙනවා. අපි ඊළඟ නියමාවලියත් මම මේ එකම පැහැදිලි කරන්නම්. අපේ ඊළඟ නියමාවලිය වෙන්නේ POP කියන නියමාවලිය. Post Office Protocol. POP කියන නියමාවලිය. අර මම ඉස්සෙල්ලා TCP/IP කතා කරා වගේ මට SMTP සහ POP නුත් එක ළඟ කතා කරන්න සිද්ධ වෙනවා මේ දෙන්නගේ කාර්ය එකට එකක් සම්බන්ධ නිසා. SMTP සහ POP කියන නියමාවලි දෙකම භාවිතා වෙන්නේ ඊමේල් පණිවිඩ යවනකොටම තමයි. ඊමේල් පණිවිඩ යවීමේදීම තමයි SMTP සහ POP කියන නියමාවලි දෙකම භාවිතා කරන්නේ. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක ප්‍රබුද්ධ ශ්‍රීමාල් ආචාර්යතුමා සමග අපි ICT ඉගෙන ගනිමු. අපි බලමු මේ දෙන්නේ කාර වෙන වෙනම. ඉතින් මේ දෙන්නම ඊමේල් පණිවිඩ යැවීමේදී භාවිත කරන නියමාවලි දෙකක්. SMTP කරන්නේ ඔබ දන්නවා ඊමේල් පණිවිඩයක් යවනවා කියලා කියන්නේ කෙනෙකුගේ කම්පියුටර් එකකින් තවත් කම්පියුටර් එකකට පණිවිඩයක් යවන එක නෙමෙයි. මම හිතන්නේ උසස් පෙළ දරුවෝ දන්නවා ඊමේල් පණිවිඩයක් යවනවා කියලා කියන්නේ ඊමේල් පණිවිඩය යවන කෙනාගේ සේවාදායකයේ, ඒ කියන්නේ ඊමේල් සේවාදායකයේ ඉඳලා ලබන කෙනාගේ ඊමේල් සේවාදායකයේ වෙනකන් මේ සේවාදායක දෙක අතර කිසියම් පණිවිඩයක් හුවමාරු කර ගැනීමක් තමයි අපි මේ සරලව ඊමේල් එකක් කියලා ඊමේල් එකක් යවනවා කියලා කියන්නේ. එතකොට මොකද අපිට ඊමේල් එකක් ලෝකේ ඕනම තැනක ඉඳලා බලන්න පුළුවන්. ඉන්ටර්නෙට් එකට සම්බන්ධ වුණොත් අපේ පරිගණකයේම ගෙදර තියෙන කම්පියුටර් එකම අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට පුළුවන් අපේ මොබයිල් ෆෝන් එකකින් ඊමේල් එකක් සමහරවිට බලන්න පුළුවන්. ස්මාර්ට් ෆෝන් එකක් තන් තියෙන්නේ. ලැප්ටොප් එකකින් පුළුවන්, වෙනත් පරිගණකයකින් පුළුවන්. අපිට ඉන්ටර්නෙට් එකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් නම් අපේ ඊමේල් සේවාදායකයට සම්බන්ධ වෙලා අපිට පුළුවන් ඒ අදාළ ඊමේල් පණිවිඩය ලබා ගන්න. ඒතර මේ ඊමේල් පණිවිඩයක් යවනවා කියන ක්‍රියාවලිය ගත්තොත් මම මෙතනදී ඔයගලන්ට පොඩි අවස්ථාවක් සඳහන් කරන්නම්. මෙන්න මෙහෙම ඊමේල් පණිවිඩය යවන කෙනා අපි ගත්තොත් A කියලා, ඊමේල් පණිවිඩය ලබන කෙනා අපි ගත්තොත් B කියලා. A කියන කෙනාගේ පරිගණකය සහ B කියන කෙනාගේ පරිගණකය තිබුණාට විතරක් මදි. A සේවාදායකයක් තියෙනවා. ඒ කියන්නේ අපි කියන ඊමේල් සර්ව එකක් කියලා. B තියෙනවා ඊමේල් සර්ව එකක්. මට මෙතනදී උදාහරණයක් ඉදර ගන්න වෙනවා. අපි හිතමු A කියන කෙනා පාවිච්චි කරන්නේ Gmail account එකක්. Google email account එකක්. B කියන කෙනා පාවිච්චි කරන්නේ Yahoo email එකක්. Yahoo account එකක්. අපි හිතමු A කියන කෙනාගේ ඊමේල් ලිපිනේ වෙන්නේ abc@gmail.com. ඉගෙන ඔහු පාවිච්චි කරන්නේ Google email එකක්. B කියන පුද්ගලයා පාවිච්චි කරන්නේ abc@yahoo.com කියලා ඊමේල් එකක්. එතකොට A සේවාදායකයා, ඊමේල් සේවාදායකයා අපි දන්නවා Google කියන එතන Gmail server එකක් තමයි යට තියෙන්නේ. Google server එකක්. B තියෙන්නේ Yahoo server එකක්. Yahoo mail server එකක් තමයි තියෙන්නේ. එතකොට A ඉඳලා B ඊමේල් පණිවිඩයක් යවනකොට A කියන කෙනා එයාගේ පරිගණකයේ පාවිච්චි කරලා A Gmail නැත්නම් Google ඊමේල් සේවාදායකයට ලොග් වෙලා B Yahoo ඊමේල් සේවාදායකය දක්වා පණිවිඩයක් යවනවා. එතකොට B මේ ඊමේල් පණිවිඩය බලා ගන්න අවශ්‍ය නම් එයාට ඒක තමන්ගේ පරිගණකයට ගන්න අවශ්‍ය නම් B පුළුවන් තමන්ගේ ඊමේල් සේවාදායකය වෙත පිවිසිලා නැත්නම් Yahoo mail server එකට ගිහිල්ලා මේ ඊමේල් පණිවිඩය ලබා ගන්න පුළුවන්. එතනදී A කියන කෙනාගේ පරිගණකයේ ඉඳලා A ඊමේල් සර්ව එක හරහා B දක්වාම B ඊමේල් සර්ව එක දක්වාම පණිවිඩය යන්නේ SMTP නියමාවලිය මගින්. සිම්පල් මේල් ට්‍රාන්ස්ෆර් ප්‍රෝටෝකෝල් එක මගින්. SMTP නියමාවලිය මගින්. B කියන පුද්ගලයා තමන්ගේ ඊමේල් පණිවිඩය තමන්ගේ කම්පියුටර් එකට ලබා ගත්තොත්, ඒ කියන්නේ එයාගේ දැනට ඊමේල් පණිවිඩය ලැබිලා තියෙන සර්ව එකටනේ. ඊමේල් සර්ව එකේ ඉඳලා එයාගේ මේ B මේ Yahoo සර්ව එකේ ඉඳලා එයාගේ කම්පියුටර් එකට මේ ඊමේල් පණිවිඩය ලබා ගන්නවා නම්, ඩවුන්ලෝඩ් කරනවා නම්, අන්න එතනදී යාට පාවිච්චි කරන්න සිද්ධ වෙනවා POP කියන නියමාවලිය. හරිද? ඒ නිසා අපි දැන් කියනවා මේ දෙන්නගේ කාර්ය මෙන්න මේ විදිහට.
SMTP නියමාවලිය මගින් ඊමේල් පණිවිඩයක් යවන්නාගේ පරිගණකයේ සිට යවන්නාගේ සේවාදායකයේ හරහා ලබන්නාගේ ඊමේල් සේවාදායකයේ දක්වා ගමන් කිරීම තමයි මේ SMTP නියමාවලිය කාර්ය වෙන්නේ. POP නියමාවලිය කාර්ය වෙන්නේ ඊමේල් පණිවිඩ ඊමේල් සේවාදායකයක සිට පරිගණකයේ දක්වා ඩවුන්ලෝඩ් කර ගැනීම නැත්නම් ලබා ගැනීම පරිගණක ඊමේල් සේවාදායකයක ඇති ඊමේල් පරිගණකයට ලබා ගැනීම තමයි POP නියමාවලියේ කාර්ය වෙන්නේ. ඒ නමිනුත් ඔයගලන්ට තේරෙනේ post office protocol. දැන් post office එකකින් කරන්නේ මොකද්ද? ඔබගේ ප්‍රදේශයේ තියෙන post office එකෙන් තැපැල් කාන්තෝරුවෙන් වෙන්නේ ඒ තැපැල් කාන්තෝරුව වෙත ලැබෙන ඊමේල් පණිවිඩ ඔබගේ නිවසට ගෙනල්ලා බෙදෙන එක. ඒක තමයි post office එකේ කාර්යය. ඒ හා සමානයි මේකත්. ඒ වගේම තමයි post office එකට ලැබෙන ඊමේල් පණිවිඩ ඒ post office එක අවට තියෙන ගෙවල් වලට බෙදලා දෙනවා වගේ තමයි POP නියමාවලියෙන් නැත්නම් POP protocol එකකින් කරන්නේ post office protocol එකකින් කරන්නේ සේවාදායකයට ලැබෙන ඊමේල් පණිවිඩ පරිගණක වෙත යොමු කරනක තමයි කරන්නේ. හොඳයිද පුතේ අපි තවත් නියමාවලි කිහිපයක් ගැන කතා කරා. අපි ඉතුරු නියමාවලි වලට යොමු වෙමු මේ විරාමයෙන් අනතුරු. Soft Logic Life සිත ගුරු ගෙදරා පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක ප්‍රබුද්ධ ශ්‍රීමාල් ආචාර්යතුමා සමග අපි ICT ඉගෙන ගනිමු. හොඳයි දුවේ පුතේ නැවතත් ඔයාලා එකතු වෙලා ඉන්නේ සිත FM ගුරු ගෙදර අධ්‍යාපනික වැඩසටහනත් එක්ක. අද අපි කතා කරමින් හිටියේ උසස් පෙළ ICT දත්ත සන්නිවේදනයේ පාඩමේ නියමාවලි කියන කොටස පිළිබඳව සාකච්ඡා කරමින් හිටියේ. මේ නියමාවලිය අපි දැනට සාකච්ඡා කරලා දෙනවා ඊතනට් නියමාවලිය, TCP, IP, ICMP, SMTP සහ POP කියන නියමාවලිය ගැන අපි සාකච්ඡා කරා. ඒ වගේ කාර්යයන් පැහැදිලි කරා. ඊළඟට අපි එනවා DHCP නියමාවලියට. DHCP කියලා කියන්නේ Dynamic Host Configuration Protocol කියන එක. Dynamic Host Configuration Protocol. ඔබ දන්නවා පරිගණක ජාලයක් නිර්මාණය කරනකොට ඒ පරිගණක ජාලයට විවිධ අපි කියන්නේ settings කියලා මේ settings දෙන්න වෙනවා. ඒ කියන්නේ IP address, subnet mask කියලා එකක් දෙන්න ඕනේ. IP address, subnet mask මේ වගේ ගොඩක් දේවල් අපිට IP network settings විදිහට දෙන්න වෙනවා. ඒතර අපි මේකට කියනවා මේ network configuration part එක කියලා. මේ configuration part එකේදී මේ වගේ මේ settings දීලා මේ network එක හදන වෙලාවේදී සාමාන්‍යයෙන් අපිට අපි local area වර්ගේ network එකක් නම් සාමාන්‍ය LAN network එකක් නම් එහෙම නැත්නම් අපි කියනවා සිංහලෙන් ස්ථානීය පෙදෙස් ජාලයක් කියලා. ඒ වගේ network එකකදී මේ network එක හදන කෙනා අපි කියනවා network administrator කියලා. මේ network administrator ඒ computer එකකින් computer එකට ගිහිල්ලා නැත්නම් ඒකට පාවිච්චි කරන ඒ network device එකෙන් device එකට ගිහිල්ලා ඒ settings දෙන්න ඕනේ. කියන්නේ IP address එක දෙන්න ඕනේ, subnet mask එක දෙන්න ඕනේ. ඒ වගේ එක computer එකකින් computer එකට ඒ විස්තර දෙන්න ඕනේ. දැන් හිතන්න computers 10ක්, 15ක්, 20ක්, ඕනම් 50ක් වගේ තිබුණත් අපිට මේක ඒ network administrator මේක වැඩේ කරන්න පුළුවන්. ඒත් සමහර පරිගණක ජාල තියෙනවා computers 100ක්, 200ක් නෙමෙයි 1000ක්, දහස් ගාණක් තියෙන වෙන අවස්ථා. පුංචි සරල උදාහරණයක් තමයි අපි අන්තර්ජාලය සමග සම්බන්ධ වෙනකොට, කියන්නේ ඉන්ටර්නෙට් කනෙක්ට් වෙනකොට අපි ඉන්ටර්නෙට් කනෙක්ට් වෙන හැම computer එකක්ම ඒ අදාළ සේවා සම්පාදකයාට, ඒ service provider ඒ පරිගණක ජාලයක තියෙන අංගයක් වෙනවා. ඒතකොට දැන් එතන ඔබ අන්තර්ජාලය සමග සම්බන්ධ වෙනකොට ඔබ භාවිතා කරන සේවා සම්පාදකයක් කිසියම් සමාගමක් වෙන්න පුළුවන්. ඒතකොට ඒ සේවා සම්පාදකයාගේ ජාලයට ඔබ තවත් එක් පරිගණකයක් විතරයි. ඒතකොට ඒ ජාලය ඇතුළත පරිගණක දහස් ගාණක් එක වෙලාවෙ තියෙනවා. සමහර වෙලාවට ලක්ෂ ගාණක් වෙන්න පුළුවන්. කියන්නේ මිලියන ගාණක් වෙන්නත් පුළුවන්. සමහර කාර්ය බහුල අවස්ථාවකදී පරිගණක මිලියන ගාණක් වෙන්නත් පුළුවන්. ඒතර එහෙම නැත්නම් සාමාන්‍යයෙන් කම්පියුටර්ස් දහස් ගාණක් තියෙනවා එක වෙලාවකදී මේ වගේ network එකක. ඒතර මේ කම්පියුටර්ස්ම වෙන්න අවශ්‍ය නැහැ. computer එකක්, smartphone එකක් වෙන්න පුළුවන් කුමන හෝ ජාලකරණ උපාංගයක්. ඒ network එකකට ඒ වගේ ගොඩාක් computers connect වෙනකොට මේ විදිහට අර එකින් එක ජාලකරණ තොරතුරු ලබා දෙන්න විදිහක් නැහැ. ඒ කියන්නේ network settings දෙන්න විදිහක් නැහැ. අර මම කලින් කිව්වා වගේ IP address, subnet mask ඇතුළු මේ settings ටික එකින් එකට දෙන්න විදිහක් නැහැ.
ඉතින් ඒ වෙලාවට මේ ස්වයංක්‍රීයවම දෙන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ DHCP නියමාවලින් වෙන්නේ. DHCP නියමාවලිය තියෙන්නේ මේ වගේ ජාලවලදී ස්වයංක්‍රීයවම IP ලිපින ඇතුළු අනෙකුත් ජාලකරණ තොරතුරු පරිගණකවලට ලබා දෙන එක තමයි මේකෙදි වෙන්නේ. මොකද මේකේ තව විශේෂ දෙයක් තියෙනවා. මේ වගේ ජාලවලදී අපිට ස්ථිර වශයෙන්ම පරිගණකයට එහෙම නැත්නම් ඒ අදාළ ජාලකරණ උපාංගයට ස්ථිරවම ලිපිනයක් දීලා තියන්න බෑ. දැන් ඔබ අන්තර්ජාලය සමග සම්බන්ධ වෙන වෙලාවට ඔබ සම්බන්ධ වෙනවා, නැවත ටිකකින් ආයමත් ඔගොල්ලෝ ඩිස්කනෙක්ට් වෙනවා, ආයමත් පසු වෙලාවක ආයමත් කනෙක්ට් වෙනවා. එතකොට මේ IP ලිපින ප්‍රමාණයත් සීමිතයි මේ නෙට්වර්ක් එකට තියෙන. එතකොට මේ IP ලිපින භාවිතා කරලා ඉවරුනහම නැවතත් ඒ අදාළ පුද්ගලයා ඩිස්කනෙක්ට් වුනහම අර IP ලිපිනය නැවතත් භාවිතා නොකරන IP ලිපිනයක් වෙනවා. ඊට පස්සේ ඒ ලිපිනයම වෙන කෙනෙකුට නැවතත් ලබා දෙන්න පුළුවන්. ඉතින් මේ වගේ කටයුතු මැනුවලි කරන එක හරි අමාරු වැඩක්. ඒ නිසා අපි මේක ස්වයංක්‍රීයවම කරන්න ඕනේ දෙයක් විදිහට තමයි සලකන්නේ. ඩයිනමික් හොස්ට් කන්ෆිගරේෂන් ප්‍රෝටෝකෝල් එක DHCP නියමාවලියෙන් කරන්නේ මේ වගේ වෙලාවට ස්වයංක්‍රීයවම තොරතුරු ලබා දෙන එක. ඒකට අපි ආයමත් කිව්වොත් DHCP ප්‍රෝටෝකෝල් එකේ DHCP නියමාවලියේ කාර්ය තමයි විශාල ප්‍රමාණයේ පරිගණක ජාලවලදී ඒ ජාල වලට අදාළ ජාලකරණ තොරතුරු ස්වයං IP ලිපින ආදී ජාලකරණ තොරතුරු ස්වයංක්‍රීයවම ලබා දීම තමයි DHCP නියමාවලියේ කාර්ය වෙන්නේ. Soft Logic Life සිත ගුරු ගෙදරා පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක ප්‍රබුද්ධ ශ්‍රීමාල් ආචාර්යතුමා සමග අපි ICT ඉගෙන ගනිමු. මීළඟ නියමාවලිය තමයි DNS නියමාවලිය. DNS කියලා කියන්නේ Domain Name System කියන එක. DNS Domain Name System. මේ Domain Name System තමයි DNS protocol එකකින් කරන්නේ. අපි දන්නවා අන්තර්ජාලය සමග අපි සම්බන්ධ වෙන වෙලාවට අපි ඉන්ටර්නෙට් ගිහිල්ලා එක එක වෙබ්සයිට්ස් පාවිච්චි කරනකොට අපි වෙබ්සයිට් එකට යන්න අවශ්‍ය වෙබ් ලිපිනය තමයි අපි වෙබ් බ්‍රවුසර් එකේ සඳහන් කරන්නේ. උදාහරණයක් විදිහට sitefm.lk www.sitefm.lk. එතකොට වෙබ්සයිට් එකට යන යූසර්ස්ලා ඒ පරිශීලකයෝ මතක තියාගන්නේ අර වෙබ් ලිපිනය තමයි මතක තියාගන්නේ, sitefm.lk කියන ලිපිනය. එතකොට ඇත්තටම මේ අන්තර්ජාලය ඇතුලේ ඉන්ටර්නෙට් එක ඇතුලේ sitefm කියන වෙබ්සයිට් එක sitefm වෙබ්සයිට් එක ස්ටෝ කරලා තියෙන ගබඩා කරලා තියෙන වෙබ් සර්වර් එක හඳුනාගන්නේ මේ sitefm.lk කියන එකෙන් නෙමෙයි. ඒකට තියෙන වෙනත් IP ලිපිනයක්. sitefm කියන සර්වර් එකට අදාළ IP ලිපිනයක් වෙනම තියෙනවා. හැබැයි වැඩි දින මිනිස්සුන්ට මේ IP ලිපින මතක තියාගන්න අමාරුයි. දැන් උදාහරණයක් විදිහට 192.168.120.5 ඒ වගේ IP ලිපිනයක් අපිට මතක තියාගන්න අමාරුයි. කෙනෙකුට කිව්වම දැන් අපි කිව්වොත් එහෙම අපේ මෙන්න මේ තොරතුරු ඔගොල්ලෝ පිවිසෙන්න www.192.168.120.5 කියලා කිව්වොත් ඒක පරිශීලකයන්ට මතක තියාගන්න අමාරුයි. අපි ඒ වෙනුවට භාවිතා කරනවා මේ ඩොමේන් නේම්ස් මොනහරි නමක් පාවිච්චි කරනවා. ඉතින් මේ sitefm කියලා කියන්නේ ඩොමේන් නේම් එකක්. ඉතින් මේ ඩොමේන් නේම් එක පරිශීලකයෝ මතක තියාගන්නම. හැබැයි ඇත්තටම ඉන්ටර්නෙට් එකේ මේක තියෙන්නේ IP ඇඩ්‍රස්යක් යටතේ. ඉතින් පොඩි ප්‍රශ්නයක් තියෙනවානේ. ඒතකොට පරිශීලකයා ඩොමේන් නේම් එක ටයිප් කරාම ඊට අදාළ වෙබ් ලිපිනයට පරිවර්තනය කරලා දෙන, ඊට වඩා ඊට අදාළ IP ලිපිනයට පරිවර්තනය කරලා දෙන කිසියම් ක්‍රමවේදයක් අවශ්‍ය වෙනවා. ඉන්ටර්නෙට් එකේ තියෙනවා, මේ අන්තර්ජාලය ඇතුලේ තියෙනවා DNS සර්වර්ස් කියලා જાතියක්. DNS සර්වර්ස්. මේ DNS සර්වර්ස් වල තියෙනවා මේක ලොකු ඩේටාබේස් එකක් වගේ එකක් තියෙනවා. මේ DNS සර්වර්ස් වල තියෙනවා IP ලිපින සහ ඒවට අදාළ වෙබ් ලිපින වල ලොකු ලිස්ට් එකක්, ලොකු ලයිස්තුවක් තියෙනවා. මම මේ සරලව, ඉතාම සරලව කියන්නේ මේක මිට වඩා සංකීර්ණ ක්‍රියාවලියක් තියෙන අපිට සාකච්ඡා කරන්න පුළුවන් සීමාව ඇතුළතද මම මේ කියන්නේ. එතකොට DNS සර්වර් එකේ තියෙනවා ලොකු ලයිස්තුවක්, ලොකු ලිස්ට් එකක් තියෙනවා IP ඇඩ්‍රස්, ඒ වගේම ඊට අදාළ ඩොමේන් නේම්ස් වල ලිස්ට් එකක් තියෙනවා. පරිශීලකෙක් Tamanට අවශ්‍ය වෙබ් ලිපිනය, අපි තුමු sitefm.lk කියලා sitefm.lk කියන වෙබ් ලිපිනය ටයිප් කරලා ඒ අදාළ වෙබ්සයිට් එක ඉල්ලනකොට ඒ වෙබ් අඩවිය
ඉල්ලුම් කරනකොට ළඟම තියෙන DNA server එකෙන් කරන්නේ තමන්ගේ server එක ඇතුලේ තියෙනවද බලනවා මේ sitefm.lk කියන web ලිපිනට අදාළ IP ලිපින. ෂණිකවම ඒ IP ලිපින හොයලා පරිශීලකයන් පරිගණකයට පරිශීලකයාගේ web browser එකට නැවත මේ අදාළ IP ලිපිනේ හොයලා එවනවා. ඉතින් අපේ web browser එකෙන් නැවත වතාවක් ඒක අපිට සමහරලාට පේන්නේ නැහැ නැවත වතාවක් ඒක බොහොම වේගින් වෙන ක්‍රියාවලියක්. ඒ අදාළ IP ලිපිනයට ෂණිකව යොමු වෙනවා. ඉතින් පරිශීලකයන්ට මේ අංක කටපාඩම් කරගන්නව වෙනුවට නම් මතක තියාගන්න පහසු වෙන්න තමයි මේ DNS servers තියෙන්නේ. එහෙනම් මේ DNS servers වල මේ කාර්ය සිද්ධ වෙන්නේ DNS නියමාවලිය මගින්. එහෙනම් DNS නියමාවලිය කොහෙද තියෙන්නේ? DNS servers වල තමයි තියෙන්නේ. අපි කෙටියෙන් කිව්වොත් මේකේ කාර්ය මොකක්ද කියලා web ලිපින ඒවාට අනුරූප IP ලිපින බවට පරිවර්තනය කරලා දීම තමයි DNS නියමාවලියේ කාර්යය කියලා අපි සලකන්නේ. හොඳයි දුවේ පුතේ, අපි අද වැදගත්ම නියමාවලි පිළිබඳව කතා කරා. උසස් පෙළ විෂය නිර්දේශයේ තියෙන වැදගත්ම නියමාවලි 8ක් පිළිබඳව අපි සාකච්ඡා කරා. ඉතනෙට් TCP, IP, ICMP, SMTP, POP, DHCP සහ DNS කියන නියමාවලි ගැන අපි අද සාකච්ඡා කරා. ඒ වගේ කාර්යයන් සාකච්ඡා කරා. ඉතින් අපි ලබන සතියෙත් බලාපොරොත්තු වෙනවා CTFM ගුරු ගෙදර තුලින් ICT විෂයට අදාළව වැදගත්ම කොටසක් ඔබට ආවරණය කරලා දෙන්න. ඔය හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් මම සමු ගන්නවා. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තියට පාර කිව්වේ මේකෙම claims given ලංකාවේ හොඳම සෞඛ්‍ය රක්ෂණය Soft Logic Life.